ඉතින් හැමෝටම කොහොමද? මෙන්න අද ඔයාලා බලන් හිටපු ඔයාලගේ වර්ක්ෂොප් එකේ ඩීටේල්ස් ටික අරගෙන ඇවිල්ලා තියෙනවා. වර්ක්ෂොප් එක තියෙන්නේ අප්‍රේල් 29. එතකොට මේකෙදි කතා කරනවා ස්කින් රීටචින් සම්බන්ධ සියලුම දේවල් ටික කතා කරනවා. Skin tone, colour grading, camera raw, ඒ ඔක්කොම දේවල් ටික අපි මේ වර්ක්ෂොප් එකේදී කතා කරනවා. මේක වන් ඩේ වර්ක්ෂොප් එකක්. එතකොට මේකෙදි Photoshop basic knowledge එක පොඩ්ඩක් තියෙන්න ඕන, ටූල්ස් එක පොඩ්ඩක් දැනගන්න ඕනේ. එතනින් එහා ෆොටෝ එඩිට් කරන්න දන්නේ නැති කට්ටිය, ෆොටෝ එකක් එඩිට් කරගන්න පියවර පිළිවෙලවල් ටික දන්නේ නැති කට්ටියට මේ වර්ක්ෂොප් එකට ඇවිල්ලා ඔයාලගේ එඩිටිං වැඩ ටික කරගෙන යන්න පුළුවන්. නැචරල් කලර් ටෝන් එක, කලර් ටෝන් ප්‍රීසෙට් ගහන හැටි කියලා දෙනවා. ඒවත් එක්කම ෆ්‍රීකවන්සි සෙපරේෂන් අපි වෙනම කතා කරනවා. මේකෙදි ඔයාලට මගෙන් නොමිලේ හම්බ වෙනවා ඇක්ෂන් ප්ලගින් ප්‍රීසෙට් ලට්ස් හම්බ වෙනවා. එතකොට ප්ලගින්ස් මං ගාව තියෙන දේවල් ඔයාලට හම්බ වෙනවා. මගේ ගෲප් එකේ නැති කට්ටිය පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක තියෙනවා. ඒකෙන් ගෲප් එකට ඇවිල්ලා මට මැසේජ් එකක් දාන්න. ඒකෙන් ඔයාලට වර්ක්ෂොප් එකේ ඩීටේල්ස් ටික ඉල්ල ගන්න පුළුවන්. ඉතින් එහෙනම් හැමෝම ගෲප් එකට එන්න. ගෲප් එකේ ඉන්න කට්ටිය මේ වෙද්දි මේ නිවුස් එක දන්නවා. එහෙනම් වර්ක්ෂොප් එකේදී අපි හම්බෙමු.